උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන අපගේ YouTube චැනලයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලබුණු තවත් උණුසුම් පුවතක්. හිමාලය හෝ ඉන්දියාවේ උතුරු දිග ප්‍රදේශය ආශ්‍රිතව නුදුරේදී භූකම්පනයක් සිදුවිය හැකි බවට සිදු කරන ඔබ කල්පන බැහැර කරන බව භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යාංශය පවසනවා. නුදුරු අනාගතයේදී ඉන්දියාවේ උතුරු දිග ප්‍රදේශයට රික්ටර් මාපාංක 8ක පමණ ප්‍රබල භූකම්පනයකින් බලපැමිණ විය හැකි බවට භූගර්භ විද්‍යාඥයින් ඊයේ අනතුරු අඟවනු ලැබුවා. ශ්‍රී ලංකාවටද එහි බලපැමිණ වනු ඇති බවටයි ඔවුන් අනතුරු ඇඟවුවේ. ඔවුන් පවසන්නේ මගින් උතුරු ඉන්දියාවේ ප්‍රදේශවලට දැඩි හානි සිදුවීමේ හැකියාවක්ද පවතින බවයි. විද්‍යාඥයින් පුරෝකථනය කරන පරිදි මෙම භූකම්පනයේ ප්‍රබලත්වය රික්ටර් මාපාංක 8ක් ඉක්මවනු ඇති බව සඳහන්. මෙම පුරෝකථනය සත්‍ය වුවහොත් එහි ප්‍රබලත්වය මෙරටටත් දැනෙනු ඇති බවයි පැවසෙන්නේ. ඉන්දියාවේ හිමාවල් ප්‍රදේශයේ සිට කිලෝමීටර් 2500කට නුතුරින් ශ්‍රී ලංකාව පිහිටා තිබීම හේතුවෙන් මීට වසර දෙකකට පෙර හිමාල ප්‍රදේශයට බලපෑ රික්ටර් මාපාංක 5ක භූකම්පනයක්ද කොළඹ ප්‍රදේශයට දෙනු තිබුණා. ගත වූ සති කිහිපය තුළදී අවස්ථා 4ක බුත්තල වැල්ලවාය ප්‍රදේශය ආශ්‍රිතවද භූචලන වාර්තා වූ අතර ඒවා රික්ටර් මාපකයේ සටහන්ව තිබුණේ ඒකක 3ට අඩු වගයකයි. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනේ ක්‍රියාත්මක කරන්න.